ඔන්න ළමයි උදේ පාන්දරම කූරකොළ කඩන්න ආවා. හරිද? බැනුම් අහන්න වෙනවා වීඩියෝ කරන්න ගිහිල්ලා. ඕකේ. දැන් මට බයිනවා දැන් කූරකොළ කඩන්න කියලා. හරිද? අද අපි යනවා. අද අපි ගෙදර යනවා. මේ ඉතින් අද අන්තිම දවස මසරා එකේ ඉන්න. බලන්න මෙතන ස්විමින් පූල් එකකුත් තියෙනවා. එකට බැස්සනම් ටිකක් හොඳට නා ගන්න තිබ්බා. අර හරිය අල තියෙනවා, කැරට් තියෙනවා, රතු අල තියෙනවා, වම්බටු තියෙනවා, තක්කාලි තියෙනවා අර ගෙවල් ඇතුලේ හදලා. එතකොට මේ තියෙන්නේ ඔයාලා කන්න ආසයි කියපු මසන් ගහ. පේනවද? ගෙඩි සෑහෙන්න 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 තියෙනවා. හැබැයි එව්වට පණුවෝ ගහලා. එව්වගේ හැබැයි පණුවෝ ඉන්නවා. ඒක නිසා ඔයාලට මසන් කන්න වෙන්නේ නෑ. ඔයාලට මසන් කන්න වෙන්නේ නෑ. ඒවා පණුවෝ ඉන්නවා. ඌ පණුවෝ ඉන්නවා. ගොඩක් තියෙනවා. ඇස් වහක් කට වහක් වදින්න එපා. වැදිලාද කොහොද තියෙන්නේ? ඉතින් ආය අමුතින් වදින්න දෙයක් නෑ. මේ ගෙඩියක් ගෙඩියක් ගානේ පණුවෝ ඉන්නවා කියන්නකෝ අප්පා. නේ පේනවද? ඉතින් පණුවෝ ඉන්නවා. මේකේ පණුවෝ ඉන්නවා. හැම එකම පණුවෝ ඉන්නවා. එපා වෙනවා අප්පා. ආ පණුවෝ නෑ මේ. බොරු කියලා තියෙන පණුවෝ ඉන්නවා කියලා. ළමයි පණුවෝ නෑ මේ. මට වයින්නවා. මට වයින්නවා කොළ කඩන්න නැතුව වීඩියෝ කරනවා කියලා. හරිද? මං ඔයාලට මසුන් ගහ පෙන්නන්න ආවා කියලා මට බයිනවා. ඕකේ? දැන් මසුන් බැලුවා ඇති. අන්න අර දුඹුරු පාට ඇඳුමක් අඳින එක තමයි බයින්නේ. හරි? සරණයි ඔයාලට. පරිස්සමට ඉන්න. මං ගෙදර ගිහලා ඔයාලගේ වීඩියෝ වලට ලයික් කරන්නම්.